ආයිබෝන් දුවේ පුතේ. සුබ දවසක්. ඔන්න ටීචර් අදත් ආවා. අද බලමු මොකද කරන්න කියලා. ලස්සනම ලස්සන තවත් නිර්මාණයක් හදමු. අපි ආසයි නේද? පණුවෙක් හදන්න. පුතාලා දැකලා ඇති පණුව. අද ටීචර් ලස්සනම ලස්සන පාට බෝල කපලා ලස්සන පණුවෙක් නිර්මාණය කරනවා. මගේ පුතාලා බලන්න ටීචර් කියලා දෙන විදිහට හදන්න උත්සාහ කරන්න. එහෙනම් බලමුකෝ. මෙන්න මේ වගේ පාට A4 කොළ වලින් රවුම් කීපයක් කපා ගන්නවා පුතේ ඉස්සෙල්ලාම. පුතාලා ආස කරන පාට වලින් මෙන්න මේ ආකාරයට මෙන්න මේ විදිහට පාට කොළ වලින් A4 කොළ වලින් රවුම් ටිකක් කපා ගන්න. ඊට පස්සේ ඒ රවුම අරගෙන ගාමින් අනිත් රවුමට අලවනවා. හරි? මේ රවුමේ මෙහෙම අයිනට ගම් ගන්නවා. ඊට පස්සේ ඊළඟ රවුම මෙන්න මේ විදිහට අලවනවා. මෙන්න මේ ආකාරයෙන්. හරි? ඒ වගේ අනිත් රවුම් වලත් මෙහෙම හැදෙන ආකාරයට තැනින්ට යන මෙන්න මෙහෙම අලවනවා. මේ එතකොට මෙන්න මේ ආකාරයට තමයි ඇලවිලා ඉන්නේ. පුතාලා කැමතිම පාට A4 කොළ රවුම් කපා ගන්න පුළුවන්. එතකොට මෙන්න මේ ආකාරයට තැනින් තැන හැඩ කරමින් ලස්සනට මේ රවුම් ටික අලවගෙන යනවා. ලස්සනට මෙන්න මේ රවුම් ටික හැඩ කරගෙන යනවා. පුතාලට පේනවා ඇති ලස්සන පාට යොදාගත්තොත් තමයි ගොඩාක් පාට හැඩට පේන්නේ. හරි? මෙන්න මේ විදිහට හැඩ කරගෙන සෙන්ට අලව ගන්න තමයි තියෙන්නේ. පුතාලට පුළුවන් මේ විදිහට ලස්සනට අලවන්න. හවු. අවුම දෙපැත්තටම මේ ආකාරයට ගාමින් අලව ගන්න පුළුවන්. ඊපස්සේ බලමු අපි කවුද මේ නිර්මාණයෙන් බලන්නේ කියලා. කවුද කියලා නේද? මේ නිර්මාණයෙන් මේක අන්තිමටම අපි කළු පාට රවුමක් තමයි අලවගන්නේ. හරි? මෙන්න මේ වගේ දිගට පුතාලට පුළුවන් ලස්සනට අලව ගන්න. හරි? ඊට පස්සේ දැන් මම මෙතන ඇඳලා තියෙනවා S2යි කණයි කටයි. ඊට පස්සේ මම මේක කපා ගන්නවා. මෙන්න මේ ආකාරයට. ඉස්සෙල්ලාම S2 මෙන්න මේ විදිහට කළු පාට කොලයක් පාවිච්චි කරලා පුළුවන් S2 කපා ගන්න. තියෙන S2. ඊට පස්සේ අපි S2 තියෙන S2. ඊට පුළුවන් මේ විදිහට කණේ කොටස කපා ගන්න. මෙන්න මේ විදිහට කණේ කොටසක් කපා ගන්නවා. ඊපස්සේ කට කළු කොලයක ලස්සනට පුතාලා ඉඳලා මෙන්න මේ විදිහට කපා. හරි? ඊට පස්සේ දැන් මේ මුලින්ම තෝරගත්ත රවුම දිගේ ඉස්සෙල්ලාම අපි S2 අලවනවා. මුලින්ම රවුම දිගේ මේ S2 රවුමේ අලවනවා. මේ S2 ඊපස්සේ අපි කන් දෙක අලවනවා. හරි? මේ කන් දෙක මෙන්න මේ විදිහට කහ පාට රවුම දිගේ මෙහෙම අලවනවා. ඊපස්සේ අපි කට අලව ගන්නවා.
කටාරව ගන්න මෙන්න මේ විදිහට. දැන් මේ කවුද? මෙන්න මේ විදිහට ලස්සන රවුම් පාට රවුම් ටිකක් යොදාගෙන පණුවෙක් හදාගන්න පුතාලට පුළුවන්. කොහොම ලේසියෙන් පුළුවන් රවුම් ටිකක් කපලා පාට රවුම් ටික අලවලා මේ විදිහට ඇස් දාලා කන් දාලා මේ නිර්මාණය කරන්න ලස්සනට මේ තියෙන ලස්සන පණුවෙක් හදාගන්න. හරි එහෙනම් ඔන්න ටීචර් හදලා ඉවරයි පණුවා. මේ ආකාරයට ලස්සන විවිධ වර්ණ යොදා ගන්න. රවුම් කපලා ලස්සනට අලවගෙන ඇස් තියලා ලස්සනට පණුව හැඩ කරගන්න. එහෙනම් නැවතත් දවසක හමු වෙමු. ඔබ සියලු දෙනාටම තෙරුවන් සරණයි දුවේ පුතේ.